දඩ පත්‍රිකාවක් දීලා මේක හදාගන්න කියලා තමයි මේක පොඩි අවස්ථාවක් දුන්නා, මේක දඩ පත්‍රිකාවක් දීලා මේක හදාගන්න කියලා. දැන් මේ බැලින්නම් පහුගිය අපි ඒක හොඳටම අත්විඳ දෙයක් තමයි මේ වෙසක් කාලේදී මේ වාහනවල තිබ්බ ගිගුම් නාද මං හිතන්නේ ඔබ සියලු දෙනාම දන්නවා ඇති කොච්චර නොහික්මුණා කරද මේ තරුණයෝ ගියේ කියලා. දැන් බැලින්නම් අපි ඒවා අපි ඒ දීපු අවවාද, අපි ඒ දීපු දඩ පත්‍රිකාව දීලා එයාට හදාගන්න කිව්වට එයා ඒක කරලා තිබ්බේ නෑ. ඒක නිසා නමුත් වාහන කීපයක් අපි බාරයට ගත්තා. නමුත් අපි 100%ක් අපි කරේ දඩ පත්‍රිකාව හදාගන්න කියලා. නමුත් දැන් අපි තීරණය කරලා තියෙනවා, රථවාහන පොලිසිය අද තීරණය කරලා තියෙනවා ඒ වාහන පොලිස් බාරයට ගන්න. අරගෙන මෝටර් වාහන පරීක්ෂණ ඉදිරිපත් කරන්න, ඒ වාර්තාව තර අධිකරණ නඩු දාන්න, ඊට සමගාමීව තහනම් නියෝග නිකුත් කරන්න, ඒ තියෙන නීතිය උපරිම වශයෙන් ක්‍රියාත්මක කරන්න, නැත්නම් මේක ව්‍යසනයක් බවට පත් වෙනවා. මේ තරුණයෝ මේ තරුණයන්ට ඕන විදියට මේ රෝඩ් ඩිසිප්ලින් එක තියෙන්න ඕන. මේ නැත්නම් මේ නීතියක් නැති රටක් බවට පත් වෙනවා මේක. ඒක නිසා මේ ගරාජ් වල අයටත් අපි කියන්නේ පැහැදිලිව මේ වගේ දේවල් කරන්න යන්න එපා. ඒ පුදුනොත් ඒ විමර්ශන වලත් ඒ අනාවරණය වුණොත් ඒ සම්බන්ධයෙනුත් ඉදිරියට කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ ගරාජ් වල අය, ඒ කියන්නේ මේ නිෂ්පාදන ක්‍රියාවෙන් එන ක්‍රමවේදයට වඩා වෙනස් ක්‍රමයකට නිෂ්පාදනය වෙනස් කළොත් ඔවුන්ට නීතිය එනවා අනිවාර්යයෙන්ම. අනිවාර්යයෙන් ගරාජ් හිමියන්ට තියෙන වාහනේ ඩිෆෙක්ට් එකක් ආව නම් ඒ දෝෂෙ මේවා කරන්න මිසක් මෝටර් නිෂ්පාදක විසින් ඒ වාහනයක ඒවා වෙනස් කරන්න කියලා නෑනේ. ඉතින් ඒක ගරාජ් හිමියනුත් ඒ ප්‍රතිපුරුෂ වගකීමට ලක් වෙනවා. ඒ අනිවාර්ය. ඒ කියන්නේ වගවීම සහ වගකීම. ඒ ඉතින් ගරාජ් හිමියන්ටත් කියන්නේ ඒ වගේ දේවල් වලට ඊට පස්සේ යන්න එපා. මොකද මේක නිසා මහා සමාජ ව්‍යසනයක් බවට පත් වෙලා තියෙන්නේ. මහා ഘോഷ අපිට මහජනයා සාමාන්‍ය මහජනයා පැමිණිලි කරනවා. ආගමික නායකයන් පැමිණිලි කරනවා. අඩු ගානේ කිසිම දෙයක් මේ එන ඝෝෂාව විශාල බාධාවක්. මහජන පීඩාවක් බවට පත් වෙලා තියෙනවා. මේ තරුණයන්ට ඕන විදිහට මේ රටේ රථවාහන නීතිය රථවාහන පාලනය කරන්න දෙන්න බැහැනේ. රයිට්. ඒක තමයි ශ්‍රී ලංකා පොලිසිය නීතිය ක්‍රියාත්මක කිරීමේ ආයතනය හැටියට. අපි තීරණය කළා දැන් පොලිසිපතිතුමා දැනුවත් කරලා තියෙනවා. ඒ රථවාහන නීතිය උපරිම වශයෙන්ම ක්‍රියාත්මක කරන්න කියලා. දැන් මේ වෙසක් එකේදී යම් කිසි දෙයක මේ නීතියේ යම් කිසි දෙයක තද බව අඩු වුණාට පොසොන් එකට නම් ඒ සෙල්ලම් බෑ. පොසොන් එකේදී අනිවාර්යයෙන්ම එළියට දැම්මොත් ඉවරයි. අනිවාර්යෙන් පොසොන් එකේදී දැන් මේ අපි මේ වෙසක් සතියේත් අපි නීතිය ක්‍රියාත්මක මං කිව්වා අඩු වැඩි වශයෙන් දැන් මාතර ගන්නවා 23ක්, කඩවත ගන්නවා 15ක්, එතකොට ගියාපුවාම කඳානේ ගන්නවා 6ක් මත්ද්‍රව්‍ය වලට පොසිටිව්. මේකෙදි ඒ වගේ අඩු වැඩි වශයෙන් අනිකුත් පොලිස් ස්ථාන වලුත් අත්අඩංගුවට අරන් තියෙනවා. නමුත් මේ ප්‍රමාණය වැඩි කරනවා. වැඩි කරලා පොසොන් කාලෙදි මේක තදින්ම ඒ කියන්නේ අපි ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ පොසොන් එකට නම් මේ සෙල්ලම් දාන්න එපා. පොසොන් එකට අනිවාර්යයෙන්ම පොලිසිය බාරයි. පොලිසිය අනිවාර්යයෙන්ම දඩ ගොඩත් එක්කම ඇතුළට දාන්න තමයි සූදානම් වෙන්නේ. අනිවාර්යෙන්. ඒ පොලිසිය අනිවාර්යයෙන් මේ වාහනේ බාරට ගන්නවා. මෝටර් ට්‍රැෆික් ඉදිරිපත් කරලා ඒ වාර්තාවත් එක්ක තමයි අධිකරණයට ඉදිරිපත් කරන්නේ. ඊට අමතරව තහනම් නියෝග නිකුත් කරන්න බලාපොරොත්තු වෙනවා මෝටර් එක්සැමිනර් ගේ වාර්තාවත් සමග.